ඔයා මට ඇත්තම කියනවද? කියන්න. ඔයාට කවුරු හරි ඉන්නව නේද අයියේ? කවුද? යාළු වෙන්න කවුරු හරි? දැන් ඔය අහන්නේ මේ මට මේ මොන හරි ඔෆෙයාර් එකක් තියෙනවා කියලාද වෙන? ඔව්. නෑ නේ. මොනවද ඔච්චර කල්පනා කරන්නේ? නෑ ඉතින් එහෙම එකක් තියෙනවද කියලා මම මේ කල්පනා කරේ. අනේ අම්මේ, ඒ තරම් කල්පනා කරන්න දෙයක් නේ මං ඔයාගෙන් ඇහුවේ. දැන් මේකනේ නංගි ඔය වගේ ප්‍රශ්න වලට ටිකක් කල්පනා කරලා වගකීමෙන් උත්තර දෙන්න එපැයි. කාටද අයියෝ ඔයා මේ බොරු කරන්නේ? මට එහෙම කාටවත් බොරු කරන්න ඕනේ නෑ. මට එහෙම කවුරුත් නෑ. මම මේ ඇත්තමයි කියන්නේ. හරි හරි මං තියනවා. හරි හරි හරි. ඇයි? ඇයි? කවුද කතා කරේ? අම්මෝ නැන්දේ මූණ. කවුද කවුද කියන්නේ ඉතින්? යාළුවෙක් යාළුවෙක්. යාළුවෙක්? කවුද මේ ටීම් එකේ කෙනෙක්ද? ඔව් ටීම් එකේ. ටීම් එකේ? කවුද බං ඔච්චර හුරතල් වෙන ටීම් එකේ එකා? අනේ මේ අපි යන්නකො විකාර කියවන්න නැතුව. හරි හරි හරි. බලමු බලමු බලමු. අපිත් ඉන්නවනේ. මොකෝ උඹ hina වෙන්නේ? දැන් ධනුක එන්නේ නැද්ද එක්කන් යන්න? එනවා එනවා. මේ නැන්දා රැවට්ටුවට මාව රවට්ටන්න බෑ හොඳේ. ඕනත් නෑ. කියනකො කවුද? හරි හරි පොඩි එහෙම එකක් තමයි. සද්ද වහලා ඉන්නවා. ආ ආ ඒ කියන්නේ එහෙම එකක්. ඔව් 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 කියන්න කියන්න. ලිඳේ දැම්මා වගේ තමයි හොඳේ. හැබැයි ඇත්ත කියන්න ඕන. ඔබ බලලා ඇත්ත කියන්න.